අයිබෝවන් මේ වීඩියෝකින් ඔබට දැනගන්න පුළුවන් කළු සුදු ඡායාරූපයක් තත්පර කිහිපයකින් වර්ණ ගන්නවන්නේ කොහොමද කියලා. ඇත්තටම මේ සඳහාවට කිසිදු වියදමක් යන්නේ නැහැ. මුලින්ම ඔබ ඔබේ පරිගණකයෙන් හරි දුරකථනයෙන් හරි තිරේ දිස්වන වෙබ්සයිට් එකට යන්න. එහෙම නැත්නම් පැලට් කියලා Google search එකක් දාන්න. ඊට පස්සේ මම මේ කරනවා වගේ palette.fm කියන සයිට් එක තෝරගන්න. දැන් ඔබට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ලැබ ගන්න පුළුවන් මේ. ඊළඟට අප්ලෝඩ් ඉමේජ් කියන මේ ඔප්ෂන් එක තෝරගන්න. එහෙම නැත්නම් දැන් මම මේ කරනවා වගේ ඔබ ලොග් වෙලා ඉන්න පරිගණකයෙන් නම් ඔබ වර්ණ ගන්නවන අවශ්‍ය කල්ප විකාරෝප වෙබ්සයිට් එකට drag and drop කරගන්න. මෙන්න මේ විදිහට ඔබට දැනගන්න පුළුවන් ඔබ ලබා දුන් ඡායාරූපයේ තත්පර කිහිපයකින් වෙබ්සයිට් එක විසින් වර්ණ ගන්වන ආකාරය. දැන් ඔබට දැනගන්න පුළුවන් ඔබ ලබා දුන් කළු සුදු ඡායාරූපේ ඉතාමත් විචිත්‍ර ලෙස වර්ණ ගැනීමලා තියෙනවා මේ විදිහට. ඊට පස්සේ ඔබට මේ පහළ තියෙන ඩවුන්ලෝඩ් කියන ඔප්ෂන් එකෙන් මේ කලර්ඩ් ෆොටෝ එක පහසුවෙන්ම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මොකද හිතන්නේ මේ වීඩියෝ එක ගැන? ඔයත් කැමති නම් ගෙදර තියෙන පැරණි විවාහ ඡායාරූපයක් එහෙම නැත්නම් පොඩි කාලේ ඡායාරූපයක් මේ විදිහට වර්ණ කරලා බලන්න. අනිවාර්යෙන්ම ඔබ පුදුම වෙනවා. එහෙනම් බොහොම ස්තුතියි මේ වීඩියෝ එක නරඹන්න. ජය වේවා.